මේ තියෙන පළවෙනි ජොබ් වේකන්සි එක ඉන්ටෙලිජන්ට් ඉමේජ් මැනේජ්මන්ට් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් ක්ලෝසින් ડેට් එක 11 වෙනි මාසේ 8 වෙනිදා work from home freelancers ලා ගන්නවා night shift එකට. මොන freelancer කෙනෙක් විදියට work from home කරන්න පුළුවන් chance එකක් බලමු මොනවද මේක ඉල්ලන්නේ කියලා. requirement minimum A level වලට A level qualification එකක් විතරයි ඉල්ලන්නේ. English පුළුවන් වෙන්න ඕනේ කියනවා. computer knowledge එකක් තියෙන්න ඕනේ කියනවා. අවුරුද්දක experience එකක් තියෙන්න ඕනේ කියලා කියනවා. අවුරුද්දක තියෙනවා හොඳයි කියනවා. A personal computer or laptop with a stable internet connection නැතික laptop එකක් වලට computer එකක් තියෙන්න ඕනේ. එහෙම තියෙනවා නම් වල මේක වැඩ කරන්න පුළුවන් කියලා කියනවා. හැබැයි වැඩ කරන්න තියෙන රැට ඉඳලා උදේ 6 වෙනකන් ඊවන හොඳ salary එකක් අරගෙන ඔයාලට day off තියෙනවා. Saturday and Sunday ගන්න off කියලා කියනවා. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් ඔන්න ඔයාලට දාන්න පුළුවන් jobs.lanka@iimdirect.com කියන එකට application වගේ CV එක දාන්න 11 වෙනි මාසේ 8 වෙනිදාට කලින්. ඉතින් ළඟට යමු අපි. ඉතින් මේකදී මම මේ වීඩියෝ එකේදී මම vacancies 60කට එහා කතා කරන. ඒක නිසා වීඩියෝ එක skip කරන්න නැතුව ඔයාලට ගැලපෙන මේ job එකක් තියෙනවද කියලා බලන්න අනිවාර්යයෙන්ම. work from home job වෙනවා නම්. ඉතින් මේක business development manager work from home තියෙන්නේ මේකට ඉල්ලනවා අවුරුදු 7ක හැබැයි experience එකක් sales පැත්තෙන්. ඒ පැත්තේ වට sales පැත්තේ experience එකක් තියෙනවා නම් sales පැත්තේ qualifications තියෙනවා නම් ඔන්නවට apply කරන්න පුළුවන්. මේකට ඔයාලට salary එක ගෙවන්න කියනවා 90000 ලක්ෂයක් විතර වගේ salary එකක් මේ job එකට ගන්න පුළුවන්. ඉතින් ලොකු salaries ගන්න පුළුවන් ගමන් තව ඉස්සරහදීත් කියන්නම් ඔයාලට. ඉතින් මේකට apply කරනවා නම් මෙන්න මේ කියන email address එකට යවන්න ඔයාලට මේකේ link එක මම description එකේ දාන්නම්. ඔයාලට මේකට apply කරන්න කැමැත්තක් තියෙනවා නම් ඔන්න marketing side එකේ job එකක් විදිහට සලකන්න පුළුවන් business development manager job එකේ 11/13 වෙනිදාට කලින් මේකට apply කරන්න. ඊළඟ Codex Holdings business development manager executive තියෙනවා work from home එකක්. මේකත් 11/6ට කලින් මේකට apply කරන්න ඕන. ඉතින් මේකට skills විදියට ඉල්ලන්නේ අවුරුද්දක දෙක experience එකක් විතරයි marketing සහ business development management පැත්තේ. එහෙම knowledge එකක් තියෙනවා නම් ගෙදර ඉඳලා වැඩ කරන්න chance එකක් තියෙනවා. මේකත් work from home job එකක්. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් hr@codex.lk.com කියන එකට දාන්නවා. marketing site එකේ වැඩ කරන්න කැමැත්තක් තියෙනවා නම් ඉතින් මේකට කියනවා remote working work from home තමයි තියෙන්නේ. 45 hours week එකන අවුරුදු මාස සතියට පැය 45ක් තමයි වැඩ කරන්න තියෙන. හොඳ salary එකක් ගන්න පුළුවන් chance එකක්. ඉතින් බලන්නවා ලොකු experience ඉල්ලන්නේ අවුරුද්දක දෙක experience එකක් විතරයි මේකටත් ඉල්ලන්නේ. try එකක් දීලා බලන්න 11/6 වෙනිදාට කලින් apply කරන්න හැබැයි. ඊළඟ තියෙනවා 11/12ට කලින් apply කරන්න ඕන Alpha Click Private Limited එකේ health care industry එකේ තමයි ඉල්ලන්නේ. මේක work from home තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඔයාලට ඒ සයිඩ් එකේ කැමැත්තක් තියෙනවා නම් virtual assistant healthcare industry ඉතින් මේ කියන රැකියාව වලට කරන්න පුළුවන් නම් ideal candidate කරන්න තියෙන දේවල් ටිකේම කියනවාට ඔන්න ඔය ටික පුළුවන් නම් ඔයාලට පුළුවන් මේකට apply කරන්න. මේකට apply කරනවා නම් මෙයාට කියනවා මේක careers@alphaclick.com.au කියන එකට application එක දාන්න PDF එකක් විදිහට තමයි යවන්න ඕන. ඉතින් ඊළඟට යමු අපි ඊළඟ 11/1 closing date එක මේක night minimum දාන්න ඕන වලට accounts payable clerk work from home financial and business associate private limited කියලා. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් accounting side එකේ වුණ අවුරුද්දක experience එකක් තියෙනවා නම් chartered sim ICC මොනවා හරි කරනවා නම් ඔන්නට මේකට apply කරන්න පුළුවන් කියලා කියනවා. apply කරනවා නම් මෙන්න මේකේ fb@teds.asia කියන එකට application එක යවන්න. ඊළඟට coordinatorsලා ඉල්ලනවා 11/7ට කලින් යා දාන්න ඕන. මේක work from home job එකක් විදිහට තියෙනවා. experience group එකේ ඉල්ලන්නේ. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් මේකටත් apply කරන්න පුළුවන්. මේකේ detail එකත් මම ඔයාලට description එකේ දාන්නම්. hr@experience.group කියන එකට ඔයාගේ application එක යවන්න මේ කියන qualifications ටික ඔයාලට තියෙනවා නම්. ඉතින් අවුරුදු දෙක experience එකක් මෙතන ඉල්ලනවා හැබැයි ඔයාලට. ඉතින් coordinator කෙනෙක් විදිහට වැඩ ගන්න කැමැත්තක් තියෙනවා නම් ඔයාලට apply කරන්න පුළුවන්. ඊළඟට මම යන්නම් මෙන්න මේ express jobs කියන එකේ. ඉතින් මේකේ වේ job vacancies 54ක් තියෙනවා. මොන work from home හොඳ රැකියාවන 54ක් beginning to ඒ කියන්නේ entry level එකේ ඉඳලා උඩ level එක යනකම්ම තියෙනවා. ඉතින් මේකේ job vacancies 54ක් තියෙනවා. මේව මොනවද කියන එක අපි එකිනෙකට කතා කරලා බලමු. ඉතින් මෙන්න මේක මම දැනට පෙන්නනවා financial controller කියන එක අපි ඉස්සෙල්ලා බලමු. මෙන්න financial controller කියන එකට වගියොත් මෙන්න මේකේ FC කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. අවුරුදු 5ක හැබැයි experience එකක් ඉල්ලනවා. මේක බලන්න salary එක වඩා ලක්ෂ 3ක් ලක්ෂ 4ක් අතර වගේ experience එක base කරලා ගන්න පුළුවන් කියලා කියනවා. ඉතින් මේකට කැමැත්තක් තියෙනවා නම් ඔන්න finance side එකේ කියන්නේ financial controller කෙනෙක් ඉඳලා ගෙදර ඉඳලා වැඩ කරන්න පුළුවන් chance එකක් තියෙනවාට ඒ වගේම මේක hybrid තියෙනවා කියලා කියන මේක 3 days work from home and 2 days work at the office. ඉතින් මේක hybrid එකක් මේකේ තියෙන්නේ. අවුරුදු දවස් 3ක් එතකොට ඔයාලට සතියේ වැඩ කරන්න තියෙනවා ගෙදර ඉඳලා දවස් දෙකක් එතකොට ඔෆිස් එකේ ඉඳලා වැඩ කරන්න තියෙනවාට work hours වෙන්නේ Monday to Friday 7 am to 3:30 තමයි වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ලොකු time එකක් වැඩ කරන්නත් නැහැ. Monday to Friday විතරයි වැඩ කරන්න තියෙන්නේ. ඒකෙම දවස් 3ක් ඉතින් ගෙදර දවස් දෙකක් විතරයි ඔෆිස් එකට යන්නත් ඕන. අවුරුදු 5ක experience එකක් විතරයි ඉල්ලන්නේ. හොඳ salary එකක් දෙනවා. මොනවද ඉල්ලන්නේ කියන එක අපි බලමු පොඩ්ඩක් මේකේ.
මේකේ ඉල්ලන්නේ following qualities ඉල්ලනවා. අවුරුදු 5ක එක්ස්පීරියන්ස් එකක් ඕන කියලා කියනවා. gap IFRS knowledge එකක් ඕන කියලා කියනවා. ඒ ටික තමයි මේන්ලි ඉන්න. ඊට අමතරව ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් පැත්තේ නම් මොකුත් මේකට කියන්නෙත් නෑ. ඉතින් ඔයාලට හොඳ මේකේ ෆයිනෑන්ස් පැත්තේ ඉන්න එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් නම් ඕන try එකක් දීලා බලන්න. මේකට හොඳ සැලරි එකක් ගන්න පුළුවන්. ලක්ෂ 3ත් 4ත් අතර වගේ සැලරි එකක් ගන්න පුළුවන් කියලා තියෙනවා. මේකට ඇප්ලයි කරනවා. ඉතින් මේකට ඇප්ලයි කරනවා. මෙතන මේ apply for job කියලා දීලා තියෙනවා. මේ apply for job කියන එක දීලා වට ඉස්සරහට යන්න තමයි තියෙන්නේ. ඉතින් අනිත් ඒවා ටිකත් බලමු මොනවද තියෙන jobs ටික කියලා work from home jobs ටික. ඉතින් මේකේ job 50 ගාණක් තියෙන ඉඳ මම ඔක්කොම ටික කතා කරන්න යන්නේ නැහැ විස්තරාත්මකව. හැබැයි මම කියන්න මොනවද තියෙන්නේ කියන එක. නුකුණු කාර්මික දුරස්ත ට්‍රේනින් ටෙක්නීෂියන්ස්ලා ගන්නවා, ජූනියර් ඇනලිස්ට් ගන්නවා කියලා කියනවා. ඒ රිමෝට් ජොබ් එකක් විදිහට ට්‍රේනින් ප්‍රොජෙක්ට් මැනේජර්ස්ලා ගන්නවා work from home ජොබ් එකක් විදිහට. සීනියර් පේඩ් ඇඩ්ස් මැනේජර් ඩිජිටල් මාකටිං මේකත් රිමෝට් අයිලන්ඩ් වයිඩ් ගන්නවා මේකේ. ට්‍රේනින් AI automation engineersලා ගන්නවා අයිලන්ඩ් වයිඩ් මේකත් ගන්නවා. Full time work from home එකක් විදිහට. Senior Java developer, intermediate cloud engineer, deputy analyst, payroll hybrid, junior associate, supply chain operations, business transformation analyst, administrative assistant in sales, motion graphic designer, hybrid. ඉතින් මේ hybrid කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඔයාලට office එකේ සහ ඒ කියන්නේ office environment එකක් සහ work from home කියන දෙකම ගොඩක් වෙලාවට අදාළ වෙනවා. work from home කියන එකේදී විශේෂයෙන්ම තියෙනවා. ඔයාලට ගෙදර ඉඳලා වැඩ කිරීමේ chance එකක් තියෙනවා. මේ island wide ඔයාලට මොකක්ද කියන එක දාලා තියෙනවා work from home. island wide කියන එකේම තියෙනවා full time job එකක් විදිහට ඔයාලට කරන්න පුළුවන් මේවා. WordPress developer කෙනෙක් විදිහට ගන්න ඕන IT side එකට digital marketing manager එක ඉල්ලනවා ASP.NET ඉල්ලනවා tech lead ලා ඉල්ලනවා associate project manager Japanese language lecturer full time social media and digital content creator ඊට පස්සේ financial controller මම කතා කරා ඊට පස්සේ tech lead technical PM work from home එකත් island wide executive assistant customer success executive junior analyst ඊට පස්සේ assistant accountant ලා ගන්නවා senior digital marketing specialist on IT side එකේ marketing side එකේ ගොඩක් තියෙනවා associate software engineer recruitment consultant volunteer graphic designing පැත්තේ ඉල්ලනවා ඊට පස්සේ auto developer ඉල්ලනවා team lead senior software engineer UI UX engineer QA engineer Java tech lead SEO specialist senior analyst Microsoft Power app developer senior quality assurance engineer ඊට පස්සේ අපි යමු associate software engineer ඉතින් IT side එකේ තමයි ගොඩක් තිබුණේ මම හිතන්නේ jobs procurement merchandiser junior executive logistics export පැත්තේ ඉල්ලනවා associate creative designing branding specialist creative designer paid ad specialist market research associate work from home island wide මේවත් ඔක්කොම ගන්නවා ලංකා මේ කම්පැනි එකත් එක්කම ආර ඉස්සර තියෙනවා SEO specialist WordPress developer, senior full stack net developer, senior human resource administrator, junior executive, procurement merchandiser, customer support executive. මෙන්න මේ වගේ island wide ඔන්න jobs ටිකක් ඔයාලට තියෙනවා. මේවට කැමැත්තක් තියෙනවා work from home විදිහට ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ apply කරනවා නම් මම අර කලින් කෝගේ ඔයාලට කැමැති එකට ඔයාලට ගිහිල්ලා මෙන්න මේ විදිහට click කරන්න පුළුවන්. ඒතර මේකේ සමරියක් විදිහට පෙන්නනවා. ඔයාලට මේක job එක මෙතන පෙන්නනවා human resource administrative කියලා පෙන්නනවා. ඉතින් මේකේ මේ පැත්තට આવොත් සමරියක් විදිහට වඩ බලන්න පුළුවන් මේ වගේ ජොබ් එකක් නයිලානේ අවුරුදු බැචලර් ඩිග්‍රී එකක් කියලානවා අවුරුදු 5ක එක්ස්පීරියන්ස් එකක් කියලානවා ඊට අමතරව කරන්න තියෙන දේවල් ටික වල මේකෙන් කියව ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාගේ කම්පිටන්සි ඒවා ටික ඔක්කොම ටික දෙනවා ඉතින් මේ ජොබ් එක ඔයා මේ විදිහට තෝරාගත්තා නම් ඔයාලට පුළුවන් මෙතනට apply for job කියන එක දෙන්න apply for job දුන්නාට පස්සේ ඔයා දැනටත් ඇවිල්ලා මේකේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඔයාලට මෙන්න මෙතන තියෙනවා රෙජිස්ටර් වෙලා ඉන්න කෙනෙක් නම් මම කලින් වීඩියෝස් වලත් ඔයාලට කියලා තියෙනවා මේවා ඔයා කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා ඔයාලට මෙන්න මෙතන රෙජිස්ටර් now කියන එක දීලා දෙන්න ඕනේ ඔයා දැනට රෙජිස්ටර් වෙලා නැත්නම් රෙජිස්ටර් වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා මේක ඉස්සරහට යන්න පුළුවන් ඔයා රෙජිස්ටර් වෙලා නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙතන රෙජිස්ටර් වෙන්න මෙතන රෙජිස්ටර් now කියලා දීලා තියෙනවා පොඩි ඩීටේල්ස් ටිකක් ඉල්ලන්නේ ඉතින් ඔයාලට ජොබ් සීකර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙලා තියාගන්න මේ එක්ස්ප්‍රස් ජොබ් එකේ ගොඩක් ජොබ් වේකන්සිස් තියෙනවා ඉතින් ඔයාලට එතන ඔයාගේ ෆස්ට් නේම් එක කියන්නේ මුල් නමයි අන්තිම නමයි වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ඔයාලට හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දාගන්න ඒ පාස්වර්ඩ් එක මම ඉස්සරහ කන්ෆර්ම් කරන්න ඊට පස්සේ ඔයාගේ ජෙන්ඩර් එක දෙන්න ඔයාගේ ගෙවල් කොයිද කියලා දාන්න ඊට පස්සේ ඔයාලා මේ CV එක මෙතනින් ඇප්ලයි කරන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා රෙජිස්ටර් වෙන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා මෙතන ඔයා දීපු ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි බේස් කරලා ඔයාලට මේකට දිගටම ලොග් වෙලා ඩිරෙක්ට්ලි ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් ඉතින් මේකෙදි විශේෂයෙන් මේ පාස්වර්ඩ් එකක් තෝරගන්නකොට ඔයා සිම්පල් කැපිටල් අකුරු පාවිච්චි කරන්න ඊට පස්සේ අපර් ලෝවර් කේස් පාවිච්චි කරන්න ඒ කියන්නේ ඊට අමතරව ලෙටර්ස් පාවිච්චි කියන්නේ ඉලක්කම් පාවිච්චි කරන්න බලන්න 1 2 3 අංකයක් ඊට පස්සේ හැෂ් ඇට් වගේ මාර්ක් එකක් යූස් කරගන්න ඒ වගේ අර කම්බිනේෂන් එකක් මතක තියාගන්න පුළුවන් කම්බිනේෂන් එකක් විදිහට මේක රෙජිස්ටර් වෙලා ඔයාට ඔයාගේ ඇප්ලිකේෂන් එක ආයිසරයක් ඔයාට
ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ මේකට ඇප්ලයි කරනවා නම් මේකේ ජොබ්ස් වලට එක්ස්ප්‍රස් ජොබ්ස් වලට ඉතින් අනිත් ජොබ් වේකන්සීස් මම ඔයාලට ගෙනාවේ topjobs.lk කියන සයිට් එක කාස්ටිං ඒවයි ගන්නත් පුළුවන්. ඉතින් හොඳ salaries ගෙවන ඒවා ඉතින් මේකට ලක්ෂයක් විතර ගෙවම මම කෝ ෆයිනෑන්ෂල් කන්ට්‍රෝල් එක ලක්ෂ 3-4ක් විතර වගේ salary එකක් ගෙවනවා. අනිත් ඒවාට හොඳ salaries ගන්න පුළුවන් ලොකු jobs කීපයක් මේකේ තියෙනවා. ඉතින් මේකෙදි මම කලින් වගේ job vacancies 54ක් මේ වෙනකොට තිබුණා. ඉතින් ඔයා මේක සමහරට apply කරනකොට මේක මීට වඩා ටිකක් වෙනස් වෙලා තියෙන පුළුවන්, වැඩි අඩු වෙලා තියෙන පුළුවන්. දැනට මේ වීඩියෝ එක කරන වෙලාවට job vacancies 54ක් තියෙනවා මේ express එකේ. ඉතින් එතන 54යි මේක 6යි මෙතන ඔක්කොම 60ක් විතර තියෙනවා. ඉතින් හොඳ salary එකක් අරගෙන ඔන්න ගෙදර ඉඳලම වැඩ කරන්න පුළුවන් chance එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් වීඩියෝ එක ඔයා කැමැත්තක් තියෙනවා නම් වීඩියෝ එක share කරන්න අනිත් කටට බලන්න. අපි වීඩියෝ එකකින් ඇසරක් හම්බ වෙමු.